අයිබෝන් ඔයාලා හැමෝටම අද මං අරගෙන ආව ඔයාලා වෙනුවෙන් මාකට් එකට අලුතෙන්ම රිලීස් වුණ Samsung Galaxy M21 ෆෝන් එක. මේක ඔයාලට දැන් වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් එන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න. අලුතෙන් මෙන්න වීඩියෝ නරඹන්න bell icon එකත් click කරන්න. Galaxy M21 කියන්නේ Samsung ලගේ mid range කියන ස්මාර්ට්ෆෝන් එකක්. මේක සරල ඩිසයින් එකකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මේකේ මුහුණත glass front, selfie cam එකේ එන teardrop notch එක, back එක glossy smudge plastic back එකක් තියෙන්නේ. මේක polycarbonate back එකක් එන නිසා fingerprint එක නම් වදිනවා වැඩි. මේ තියෙන්නේ rear fingerprint sensor එක. ඒක M30s ෆෝන් එකේ fingerprint sensor එකට සමානයි. නමුත් ගොඩක් අය කියන්නේ fingerprint sensor එක M31 ෆෝන් එකේ තරම්ම සාර්ථක නැහැ කියලා. ෆෝන් එකේ right edge එකේ power and volume key පහළ තියෙනවා microphone, USB type C port, 3.5mm audio jack, single speakers. ෆෝන් එකේ screen එක ගත්තහම 6.4 inches Super AMOLED display එකක් එන්නේ. Super AMOLED කියන්නේ Samsung ලගේ ගොඩක් ජනප්‍රිය lineup එකක්. මේක resolution 2340 1080 full HD plus resolution තියෙනවා. Corning Gorilla Glass 3 protection එකෙන් මේක protect කරලා තියෙනවා. OS එක විදිහට Android 10 version එකත් එක්ක Samsung නිර්මාණය කරන One UI 2.0 කියන එකත් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. මේකේ chipset එකේ octa-core 2.3 GHz CPU එකක් ක්‍රියාත්මක වෙනවා. මේ ෆෝන් එකේ memory එක ගත්තාම ඔයාලට මේක දෙවිදියකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. prices දෙකකින්. එකක් 4GB RAM එකක් එක්ක 64GB storage එකක් එක්ක තියෙන ෆෝන් එක. අනිත් එක 6GB RAM එකක් එක්ක 128GB storage එකක් සහිත ෆෝන් එක. ඒත් එක්කම මේ ෆෝන් දෙකටම microSD slot එකක් තියෙනවා 1TB දක්වා use කරන්න පුළුවන්. මේකේ බැටරි එක M31 ෆෝන් එකේ හා සමාන බැටරි එකක් තමයි එන්නේ. mAh 6000ක බැටරි එකක්. ඒක charge කරන්න 15W fast charge එකක් හම්බ වෙලා තියෙනවා. මේකේ කැමරා setup එක ෆෝන් එකේ ඉහළ වම් කෙළවරින් බලා ගන්න පුළුවන්. triple camera setup එකක් තමයි එන්නේ. main camera එක 48 megapixel f2.0 aperture, 8 megapixel f2.2 aperture එකකින් ultra wide camera එකත් එක්ක 5 megapixel depth sensor එකක් එනවා LED flash සහිතව. කැමරා setup එකේ live focus mode එක තියෙන නිසා හොඳ තත්ත්වයේ ෆොටෝ එකක් ගැනීමේ හැකියාව තියෙනවා. still image එකක් ගන්නව නම් 12 megapixel mode එක වගේම full 48 megapixel mode එකත් තෝරගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට. මේකේ 4K රූගත කිරීමේ පහසුකමක් තියෙනවා. නමුත් HDR වගේ image processing features නම් මේ ෆෝන් එකේ නැහැ. slow motion ගන්නකොට 240 fps slow motion එක වගේම 960 fps super slow motion දක්වා pixel 728 යටතේ දර්ශන ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. slow motion ගැනීමේදී 240 fps slow motion වගේම 960 fps super slow motion දක්වා pixel 728 යටතේ රූගත කිරීමේ හැකියාව තියෙනවා. මේකේ main camera එකේ images M30s ෆෝන් එකේ quality එකට සමානයි. ෆෝන් එකේ ඉන්නේ මේ වගේ ෆීචර්ස් ටිකක් තමයි. ඔයාලට මම හිතන්නේ මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයාලට ෆෝන් එක මිලදී ගන්න අදහසක් තියෙනවා නම් ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, subscribe කරන්න, bell icon එකත් click කරන්න අලුතෙන් වෙන වීඩියෝ නරඹන්න. එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකක් අරගෙන ආපහු මම එන්නම්.